මට හුකන්න ආයි උත් එලිමිනේට් සිරාවට ගාරෙන් මේ ලයිව් එක සෙටප් කරලා ඉවරද අපි ගෙදරට ආවා බා සෙටප් කලින් අරු ඇවිල්ලා ඉන්නේ මැච් එක දාපන් කැරි පොන්නේ ආ බ්ලොක් කරලානේ පොන්න ඔව් උත්තේ පුතේ ඌටෝන් වැඩ නැහැ හැරි පොන්නේ හිතන් ඉන්නේ SC64 එක ටූටෝන් වැඩ නැහැ කියලා අම්මට හැමනෙන්න යනවා කියලා කැරි ගොඩ උත්තර ඉන්නේ ඇවරි උඹ දාපන් ඔන්න මුට මැසේජ් එක දාගන්න බැරිනේ ඉතින් මට හලෝ හයි මැච් එක දාන්න ඇවරිය එවරිය නැද්ද ඇවරි your mom your son your dad ඇවරි
ආම්බා හෙලා හ්ම්. මොකද බබලෙක් මෙච්චර ඉක්මනට හ්ම්. මොකද එතනදී දැක්කන අපි ඇබියුස් කරලා ඩිස්මිස් කරා. දැන් කන්න බෑ ඉන්ස්ට්‍රීම් එක පුත්තු තාත්තා ප්‍රොජෙක්ටර් එකක් ගෙනල්ලාකෝ. අර ඔබ YouTube එකේ කීබෝඩ් එක පෙන්නන්නත් දන්නේ. ලයිව් ස්ට්‍රීම් තෝරක් කරන්න බෑ මගේ කැපුවෙත් නෑ. පුතා on fire. ටර්න් ෆයර් මතෝ මට කිවල පෙන්න්නට පුතා on fire. අම්මෝ දැන් බලමු අපි ස්මූත් ද කියලා ගේම් එක වෙරිෆයි කරලා කරන් පුක්ක දීලා කරන්න ඕන ඔක්කොම කරන්න හා චෝටිය එකක් බං ඒක ිටිපිටියක බං ලොද්ද නැටලා බොම්බේ කරගනින් බයි මට තමයි බ මේ නේ ඔක්කෝ මේ ගහගෙනන්න තාත්තා බෙයිද දෙන්නං බරට දෙනවා නේත අම්මට මේ මගේ හරිනේ මගේ විජයකට ගහන්ඩ බෑ මේක මෙයා මගේ වන් ස්ටීම එන්නේ ඉතින් මේකක් ගනින් යා මත් දන්න ඩිස්පේ පෝට්ටයක් ගන්න නහමන අරග එක මේ ඔඹේ ස්ටේම්මයි කල ඉන්න ඇ කිය උඹේ මූමට හෙන පාස්නේ සිරාට මේ මට මේ ලයිව් එකේ හෙන ෆාස්ටයක් උඹේ මූම් you are disconnected මොකද servers way you have been disconnected from the call of the servers please try again message මොකද නියමයි network is අම්මට offline හුක්කයි දාලා මෙන්න හුත්ත ස්පැම්ම එකක් වැටුණා මගේ අම්මට මේ මට කියල වෙලා ගියා කියපංකු අයියේ අම්මට මේ උඹල ගහපන් මොකර වුණා මගේ ඊ මගේ මැෂින් එක මීර වෙලා ගියාව පොඩ්ඩක් ගන්න සුපෙරි ආන් PFK ඔව් ඉතින් ඈ අපිට මොනාරි වුණා මට මුකුත් උන්නේ නැහැ මගේ මේ තිබ්බටත් වඩා FPS නම් අඩු වෙලා වෙරිෆයි කරලා පස්සේ පළවෙනි මැච් එකකින් දැක්කා බලමු මේ බේසික් පුතාට මෙච්චර ගහලත් ඉතින් මගේ හිරවුණාව මැසින් උඹට මම හෙනොත් තාම ඔව් මේ ෆ්‍රීස් වුණා ෆ්‍රීස් වුණා කියන්නේ ගේම් එක ෆ්‍රීස් වුණාට පස්සේ මැෂින් එක මුකුත් කරන්න බෑ මුකුත් ඔන්නේ නැහැ කන්ට්‍රෝල් පැනල් එකක්වත් ඉන්නේ නැහැ සප්‍රෙඩ් දියන් ඩවුන් කරා ඒක තමයි ෆෝස් ෂොට් ඩවුන් එක තියලා ගන්න Enemy soldier incoming. Moving here. Hostile counter UAV overhead. පොඩි එකක් තියෙනවා Supply box is marked. ස්මූත් කෙහෙකට කලින් තරම් ගහගන්න Time for vengeance. You're redeploying. Your squad mates redeploying. ඉතින් අර වාඩු කියන ගානක් දඩ බොට මේ මැප් එකේ FPS අඩුයි ලා මේක පොඩි වුණානේ උබලා DLSS නෑනේ තිබ්බනම් මරුවා DLS තිබ්බනම් ඉතින් මෙහෙම නෙමෙයි FPS යන්නේ අපිට අර හරි අරක මගේ මේ මගේ හරියට වැඩ කරන්නේ මේ Nvidia scaling එක විතරයි මගේ FSR දැම්මත් හොඳ frame rate එකක් ඉන්නේ නැහැ ගැන මං කියනවා ඔය දැන් ඕන් නැති ඕෆ් කරලා නම් මනම් කරලා බැලුවා මම ඔක්කොම මම ගේම් ගහද්දී එද්දී ඔක්කොම ස්ටොප් කරලා ඉන්නේ බා
සියලුම දේවල් මම ටාස්ක් මැනේජර් එකෙන් බල කම්ෆිගර් ෆයිල් එකක් ඇත්ති නාරිද බ්ලෝට් එක අයින් කරන්නද නෑ බං ඒක තියෙන්නේ අර නිකන් ඔය බ්ලඩ් ඉෆෙක්ට් එතකොට ඔය මේ සන් ෂැඩෝ කැස්කේඩ් කියලා නම් මනම් ඔය මොනවා විකාර වගේ يعني ඒකට අර FPS බූස්ට් වෙනවා ඉතින් මන්න ඒක හැමදාම කරන එක අවුල ඒ කියන්නේ හැමදාම කියන්නේ ගේම් එක දාත්තාම කරනවා ඒක වැඩ කරනවා දාහන් බලන්න බෑන් වෙන්නේ නැත්තම් එක නෑ බෑන්නේ නෑ මම හැමදාම කරන්නේ ඒක මගේ නම් FPS මගේ 100ක්වත් යනවා නම් මට මෙහෙ 60 යනවා හරිද 60ට වඩා යනවා සමහරලා ඩ්‍රොප් වෙනවා බං ඒ ඩ්‍රොප් වෙන එක හැටි අපෙත් එහෙමයි දැන් මගෙත් මේ 190 ගණන් 200 මේ ගේම් එක අනික ඔප්ටිමයිස් නෑ බං ඒකයි බං මේවද බං අපි ගෙව්වේ මේ අද හෙට අනිද්දා යන ගේමුත් අපි ගහනවා මීට වඩා මේ හොඳට බං කියන්නේ මං කියන අලුත් ගේම් එක මේ Twitch එකේ මේක පකේ දැම්ම ස්පැම් එකක් බං මුගේ වැලක් විකුණන්න හුත්ත මට මේක අයින් කරන්න බෑ මැච් එකේ ඉඳලා බලපං කොයි Twitch එකේ පළවෙනි ස්ට්‍රීම් එකේ මේ බොක කරානේ එක ඔය ස්ට්‍රීම් ප්ලැට්ෆෝම් කීයක දානවද 4ක දානවා 4ක දානවා මොඩ ඉඳපන්කෝ ස්පයිසි සයිට් එක ගහගෙන පුකේ පො නෑ බව Twitch එකේ දාන්න වෙනවා කාවරේ මොඩ් කෙනෙක් නෑ නේද මන්නේ බෙදපන් මේ අයින් මොකද්ද හදිනු බේ මේකට වැලක් ඔය ඔන්ලි ෆෑන්ස් කරන මේ බේසික් එකේ ස්පැම් එකක් බං බේසික් ආවියක් තෝ බේසික් එක නෙමෙයි ඔකේ කරින් මේ මම රෙද්දක් සේවල ස්පැම් කරන්න ඕනේ නෑ නේ ඒක ජා බඩු වෙලා මදියට තා රෙද්දල් අපේ රෙද්දස් එක මට පේන්න බෑ බං Enemies deploy the counter UAV. Kill. Marking the rest of that squad on your attack map. Get hunting. Signal broadcast detected. Encrypted රොගෙන් කරනවා the enemy signal by leading an enemy kill. මේ ගේම් එකේ ඔබ දන්නවා ෂැඩෝස් එහෙම ඕෆ් කරන්න පුළුවන් නම් මීට වඩා ස්පේස් එකක් මේ ෂැඩෝස් වලට තමයි බං ඔබ ෂැඩෝ ඕෆ් කරන්න බෑනේ ඒක තමයි මේ ෂැඩෝස් ඕෆ් නේ ඔව් මගේ මම මුකුත්ම මෙයා කරන්නේ නැහැ බාර මං කියේ ෆයිල් එක හදාගන්න කියලා ඒක දාලා බලන්න අනේක මේ ස්ට්‍රීම් කරන නිසාත් නෙමෙයි බං ස්ට්‍රීම් එකට එහෙම ලොකුවට යන්නේ නෑ බං ස්ට්‍රීම් ඉස්සර තමයි අර ස්ට්‍රීම් සැරට දැනෙන්නේ දැන් ඔය මේ Nvme කියලා එකක් තියෙනවා එන්කෝඩ් එකක් මේ ඉස්සර බෑ බං ඉස්සර එහෙම ස්ට්‍රීම් කරන්න බෑ හරි shit මෙතන මයින ඉන්ෆි ආවේ නැද්ද බං තා අඩු one shot nice bro nice come wadu come Down one squad mate. ball එකයි We'll get you redeployed fast. wadu come Getting another chance. Make it count. wadu run Down to you, soldier. Stay sharp. අර wadu kill පහක් කරන් උත්ත බොටා ගිටියට අනේ මොකද්ද බං යෝ Let's regroup and get back up. අර කම්පියුටර් එක දහම් බලන්න මම අයිද ඕ බලා මම එක් කරලා තියෙන හරිද ඒකේ ඒ දෙනව කරපන් sun shadow cascade එතකොට ඔය නම් මම කන්ෆිග් එක ඇතුළ ගේම් එකේ මොන හරි කියන්නේ මම කන්ෆිග් ෆයිල් එක setting වල සෙටින්ස් වල කිව්වේ ගේම් සෙටින්ස් වල ඔව් බා ෆයිල් එකක් නෙමෙයිද ඈ ෆයිල් යන්නේ බා ෆයිල් එකේ තියෙන අර notepad එකේ තියෙන edit කරන්න ඉස්සෙල්ලා මම මොකද්ද කරන්න ඕන කියන්නකෝ මොකුත් කරන්න ඕනේ නැහැ ඔය ෆයිල් එකේ තියෙන හරියද දැම්ම තමයි ඔබට දැම්මා ඔව් හරිද ගේම් ඕකේ එක මම අයින් වෙන්න මේ මේකට මොකේද දන්නවද යන්නේ ඩොකියුමන්ට් එකට ගිහලා player configure කියලා තියෙන්නේ මම ගේම් බෑ ගේම් එක close කරා ක්ලෝස් කර configure file එක ගිහිල්ලා ඩොකියුමන්ට්ස් ගිහින් මොකක්ද ඩොකියුමන්ට් වල යනවා ඒකේ system 7 මොකක්ද එහෙම එකක් තියෙනවා හරිද ඒකට ගිහිල්ලා උඹට කරන්න තියෙන්නේ මේ ඔය තියෙන ටික ඒ විදිහට edit කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ඒකේ අර තියෙන මම graphic setting low දානවා. අර කියන්නේ blood effect එක බිඳුවේ ඉඳන් 2000ට දාලා තියෙන්නේ. අර ඒවා 2000ට දාන්න පෙලකට අඩු කරන්න. අර ඒ වගේ ඒවා. මොකේද දැම්මේ මම මේ homies දැම්මේ WhatsApp. වීඩියෝ එක දැන් ෆයිල් එක
link එක. ඒක දැන් graphic setting නම් බලන්න එපා. graphic setting මම නම් සේරම දාලා තියෙන low. ඔක්කොම low. මට මේක තියෙන්නේ අප ලෝ low දාලා තියෙනවා තියෙනවා. නම් හොඳයි. ඉතින් මට මට ඕනේ මේ FPS නේ උඹලට ඔව් ආවේ. මට ඕනේ මේ FPS නේ මට ඉතින් ලෝ දැම්මාම තව FPS නේ මේ බලන්න යාළුවනේ අපි මේ වීඩියෝ එක ස්ට්‍රීම් එකේ බලන්න ඕනේ නෑ ඊට පස්සේ ඒකට කොපිරයිට් එකක් දෙන්න ඕනේ බලන්න ඔව් වෙන එකේ content එකක් ඉස්සුවා කියලා. ඔව් Twitch එකේ ප්‍රශ්නයක් නෑ මේකේ දාලා Twitch නේ YouTube එකේ දාලා ඔව් Yo, bitch. Keeping our latency as low as possible. Hello? Starting off in the display tab on the Ah. graphics settings, display mode, you Wow, want to select man. between full screen exclusive and full screen borderless. Don't select I download one or the other delivery. two. Basically, Gana it's ada. a trade-off here. Exclusive Gana is better in terms ගහනවාද නැද්ද කියපා. ගාම පර මල් ලොබි. of motion if you're on a low. ගේම් එකේ settings නම් කොහොමත් මගේ ලෝ තියෙන්නේ ඔක්කොම හරිද ඕක තියෙන විදිහට හදාන මැෂින් එක 3 start එකක් දානවා වරෙන්. ස්ටාර්ට් කරන්න බෑ දැන් ලයිව් එකේ නේ The options for 23 onto that. would be nice there if බෑග්‍රවුන්ඩ් එකක් එහෙම ඔක්කොම ඒව මගේ මේ OBS විතර යන්නේ. ඒක මම හැමදාම ස්ට්‍රීම් කරන්නේදී outside. කොහොම ලෝස් So කරනවා. all the in-game settings applied and that game now closed down. We need to make our way to this folder. So just Speed your of the- documents folder, then Call Hello. of Duty, and then players. Oh. Hello. Inside of here, Hello. you're gonna have a bunch Oh. of different Don't files. The one that we care about is options.4.cod23. You might not see the .cst bit because that's the file extension. So don't worry if you don't see that. What you then want to do to open this up, the most foolproof If way you to go have there. people before that don't Hmm. have the edit option. The best way ගිවිඩ is එකක් to යනවනේ බා. open up the search bar, go to ඒ Notepad, කොහොමද අපි මේ open ගේම් that එක up, offline and දාන්නේ? then you want to drag and drop ගේම එක ඔෆ්ලයින් පොඩ්ඩක් එන්න මම පොඩ්ඩක් ඩෙවල් දාගන්න. 23 file onto that, and you'll see it now opens up. The first setting we're going to change in here is 2 down from the top. It's renderer worker count. We want to set this to the number of physical cores that our CPU has. You can find this out by searching up your CPU online. The reason I recommend doing this is because some of the later Intel CPUs have performance and efficiency cores. And in that case, you just want to select the performance cores. If you try and just go to your task manager and do this, you might see a number that includes those efficiency cores. So search up your CPU on Google, find out how many physical cores it has, not threads, and put that number in here. So I've got an 8-core CPU with 16 threads, so I'm going to put 8 in here. This is going to give you the best performance in game, no debate about that. The next setting you want to find is corpse limit. යාළුවනේ පොඩ්ඩක් ඉන්න යාළුවා. නාගේ Want to find these settings quickly, you can do Control F and then use the find dialog to type in, for example, corpse and then search for it. What you want to do here is turn this all the way down. To 0. By default, this will be set at some finite number, but we want to turn this all the way down. Now, in theory, it says number of AI corpses, so this shouldn't have an effect on Warzone, but just to be safe, turn it down anyway, just so we get in. Performance games in any part of the game that we play. Then show blood effects, turn this to false, just below corpse limit. This is going to turn off blood completely in game, which actually improves visual fidelity quite a bit, so that when you start shooting people, you've not got blood coming out in front of them, you can just see your target at all times. Below that, you've got blood limit and blood limit interval. In theory, these shouldn't be doing anything, assuming that you've got show blood to set false, but for safety, we're just going to put blood limit to true. උදෙම්මා Maximum of 2000. So you just copy from over here into here, and that way blood is limited as much as possible. Just below that, you've got show
brass so we can turn off the bullets coming out of guns. Once again, it just cleans up what we're looking at in-game at any time. Then you need to find corpses culling threshold, and you're going to turn this down from the default of 0.85 down to 0.5, and then just add a 0 so that it matches the number of zeros. Once again, just to make it safe, I'm not sure how these config files might handle it if you lose certain amounts of zeros in these numbers. Catmull clock subdivision level, bit of a mouthful that, but we want to turn this down from 3 to the minimum of 0. This should make the game look a lot worse, because this is all to do with the geometry of objects, and the higher this is, the more detailed geometry of objects is. But turning this down to 0 gives a little bit of an FPS boost, and it doesn't seem to change anything in terms of what we're looking at, so bit confusing on what it's doing, but a nice little hidden setting that not many people know they need to change. And then just a little bit down from that, we've got Sun Shadow Cascade. This one, I'd recommend you copy over this whole string of text. So low one cascade, copy that and replace in between the info. Commas over here. This is just going to make sure that the formatting is exactly as the file wanted to do it. This just will turn down basically the overall quality of shadows that come from the sun. It's weird that we can't change this in-game, because this one is actually a pretty significant one in terms of performance. And then just a little bit down from that, we've got reflection probe relighting. Turn this down to 1, and then below that, static sun shadow clip map resolution, turn this from 1024 to 0. Last couple of things we're changing in here, GPU upload heaps. This enables optimizations when resizable bar is supported. This is still a bugged setting. From what I know, it actually causes a lot more stuttering and a lot more 1% lows in your performance, so it's recommended that you still keep this to false. Hopefully in the future they can get this fixed and we can turn this back to true. But for now, I think false is still the best option. And just below that, we've got enable velocity-based blur. Yuck, we do not want any blur, so we're going to turn that to false as well. Then a couple of little interesting things in interface, which I like changing. Skip intro and viewed splash screen. I'd recommend skip intro, you turn that to true, because we don't want to see that intro every time we open the game. We want to get in game as quick as possible, and then enable the player to skip the splash screen if you at least once. Make sure that's true as well, so you don't need to see the splash screen every single time. And then with all that dialed in, all we need to do is press File and Save, and then close the notepad, and that'll all be dialed in. If you do go in game and change around any settings in the graphics that we changed earlier now, you might see some bits of that config file reset. So if you start playing around with graphics, just make sure you keep going back to that config file and making sure everything's dialed in as we just did it. The last things we're going to cover are 2 Windows settings that are really important, not just for COD, but for any game you play on PC. So super important we get these dialed in. First one, we're going to search down here for game mode, then open up game mode settings and make sure that game mode is on. Just overall optimizes Windows for PC games.
thing on Modern Warfare 3 Walu, and Warzone hey 3, bro, whatever we're calling it now, inna. is that hacks මම or මේ hardware පොඩි accelerated. ඩිංගි බරස්සයක් ඇදුවා. හෙලෝ. හරිද හරි අදානම් ගත්තවල. බලන්න අර ඒක 3 අර වීඩියෝ එකත් ඕෆ් කරා. මොන අර පටන් ගත්ත ගමන් එන උත්තර. ඔය ඒ ඔක්කොම ඕෆ් කරාම බා ඒව ඕනේ නැති ඒවා නේ ක්ලික් කරාම යනවා හැබැයි ඒක. ඈ නෑ ක්ලික් කරන්න නැතුව දැන් පෙලක් ඒක මේ බලාම් පට ගාලා ඒක මේ වුණා බං ක්ලික් කරනට වඩා ෆාස්ට් බං ඒක. ක්ලික් කරන්න නැතුව කෙලින්ම වැටෙන්නේ මේකට බා හ්ම්. ලෝඩ් වෙන්නේ නැහැ කෙලින්ම ක්ලික් කරාම යනවා හැබැයි. නෑ ක්ලික් කරන්න නැතුව ඉතින් යනවනේ බා ඉතින් ක්ලික් කරනවත් අත ඔබන්න ඕනේ නැහැ එතකොට බන්න ක්ලික් කරන්න විතරයි තියෙන්නේ හැබැයි. ඊට දිය ෆාස්ට් බා ඉතින් කෙලින්ම ඒ ස්ක්‍රීන් එකට වැටෙන්නේ නැතුවනේ යන්නේ බල මැච් එක නෑ බා දහම් මැච් එක. මේ කනෙක්ටිං හුත්තෝ මමනේ සෝරි බැන්නත් තියෙනවා. වයින් නවා. සෝරි බා කෝ ෆෝසා human verification එකට එන්න ඕනේ බං කෝඩ් එකක් දීලා කෝඩ් එකේ බග් එක තියෙනවද බලන්න. නොමැලීනේ සමානයි. කෝ ෆෝසා දාමු. ෆෝසා ගහන්න ඉතින් උඹලා එන්න බෑ. කෝ I am not a robot කියන එකට දාන්න ඕනේ බං මේ බග් එක හොයන්න කෝඩ් එක දාලා බං. අන්න ඒක තමයි බං හොඳ. එතකොට බං අපි වගේ හංජකයෝ අසරණ වෙනවා. උඹේ අම්මගේ තමයි බග් එක කියලා කියන්නේ. බග් එක හොයන බං කොල්ල සෙට් එක දාලා ඩවුන්ලෝඩ් ලින්ක් එක ගන්න. එකෙක් නෙමෙයි තුන් දෙනා උඹ මේ ලිතිර උඹ මේ කමෙන්ට් දාලා තියෙන්නේ ලයිව් එකට නෙමෙයි බා. එහෙම උඹ මගේ ෂෙයා කරපු කෑල්ලට පෝස්ට් එකට දාලා තියෙනවා. කෑල් මේ යාළුවට බ්‍රෝ කනා දාලා ඕවට කරපන් මා ෆ්‍රෙන්ඩ් එකනුත් අයින් කරපන් ඔය ඕවා කියව තා මට එන්නේ බා දැන් ඔය උඹේ ලයිව් එකට උඹට දාද්දි කො වෙන ඉන්ෆිගේ පුගේ පුක සුදුද ඔව් ඔව්ගේ පුක සුදුයි වරෙන්කෝ කවුද බං ඔය දාන්න රැප්ටර් එක අවුයන්ක උඹ මට සුදු පුකුඹට දෙන්නම් බා මේ උඹ මට තට්ටු දාන එක නවත්තපන් ඈ TikTok එකේ තට්ටු දාන එක ඌයි මා විතරයි දන්නේ ඒක ඌයි මා තට්ටු දා ගන්නවා බං දවස් නච් කරන එකනේ අර පෝක්සර FB එකේ පෝක් කරනවා ඌයි මා හප්ප ගන්නවා කියලා මම දන්නේ දේවල් ගොඩක් තියෙනවා FPS බූස්ටර් තියෙනවද මන්දෝයි තියෙනව නේද ඔයාලා මට බැන හිටියා නේද නෑ බැන්නේ නෑ නෑ හිතපන් කෝක දැන් 3060 එක කරනකොට කොහොම ඇද්ද කියලා නිකන් මාරේ ස්මූත් ගතිය අප්පා ඒ කියන්නේ unwanted ඔක්කොම ටික අයින් වෙනවනේ බා මගේ නම් wanted දේවල් ටික අයින් වෙලා තියෙනවා උඹ කොච්චර කරා නෑ උඹ 60 ලිමිට් කරලා නේද උඹ මොකද එක්ස්පෙක්ට් කරා ඔය 60 ලිමිට් කරා කියලා මීට වඩා ඉතින් කරන්ට් සේව් එකක් මාරෙනවා මොකද රට තට්ටු රෑට තට්ටු දෙන්නන් දන්න මගුල තමයි ඔයා ආසයි දන්න මගුල තමයි ස්කට්ටර් මේ ස්කට්ටර් බැඩපන් කියන ඔබ 120ක් යනවා කියලා කියන්නේ FPS මගේ 120ක් යන එක මගේ 65ක් වගේ යන්න එක නෑ ඉතින් මුගේ ඇත්ත බං ඒක මේ සේව් වෙනවා ඒක නම් ඇත්ත නැත්te නෑ මු දන්න දෙයක් නෑ හරිද කට විතරයි යෝගය අද ඔබ දන්නේ ආහ් ග්‍රැෆික් කාඩ් එක මේක ඉද්දි වැඩන්නේ මේ අම්බරලා නැන්දම තියෙනවා ඉවර ඒක එලියෙන් කියලා මම කියනවා අරග ඇහුවා ඒක රගුල වෙන්න මං හරියට කියන්නම් පොඩ්ඩක් මේක ඉවරලා මං ආන්නම් ඉඳපන් ඕ හෙට ගන්න බැයිද හෙට ගන්න හදලා නෑ බා තා එහෙම මේක හදලා නෑ අර හදන්න ගියම මට සුදු වෙන්නත් එකක් ඕනේ බා සුදු වෙන්න ඕනෙත් නෑ උඹට නම් අර ක්‍රීම් ගන්න ඕනේ අර පොඩ්ඩක් මේ පැහැපත් වෙනා එන්න සම පැහැපත් වී එන්න එකක් දැම්ම නම් හරි එහෙම තමයි අර ට්විච් එකේ අර හුක්තමට අයින් ගන්න අමතකුණානේ අයියෝ එක ඇවිල්ලා ඔන්ලි ෆෑන්ස් එක මාකට් කරන ඌ එතනට ඇවිල්ලා තෙන්න ගන්නවා ඉඳලා ට්විච් එකේ පළවෙනි ලයිව් ඌ ඇවිල්ලා ඔන්ලි ෆෑන්ස් ෆස්ට් චැට් එක බා පළවෙනි චැට් එක ස්ට්‍රීම් එකේ බා ස්ට්‍රීම් එකේ නේ ට්විච් එකේ මම හරි සතුටෙන් හිටියේ බා මගේ හතුට කැඩුනා බා සපු මන්නා
Nvme පාර කොහෙද උත්ත ගියේ? එන්පේ ඔයාට ගහලා ඉන්ෆියා අපේ ඉන්ෆියාට ගහන්න දෙන්නේ නැහැ කොහෙම. මාව හැන්නිච් වුණා. අයියෝ ඉතින් මේ මලන් අපේ ටික විතරයි ඉන්නේ. අර ගැරියා නෑ ඉතින්. Nvme කොහෙද බං ඉන්නේ? අද අරු වෙන්නේ කවුද ස්කට් එන්නේ බලපන්. නෑ ඌ ගියා මේ කාටද ලන්ච් එකක් දීලා එන්න. ලන්ච් එක? ලන්ච් එකක් දෙන්න ගියේ. මේ වලර. මම දන්නේ නැති දේවල් ගොඩක් තියෙනවා. අල්ලේ නෑ නේ මම පෙපන් නෑ මම බැලුවේ පෙපන් නෑ ගන්න බෑ. FPS boost නෑ බෑ ඒක බොරු කියන්න ඕනේ. මම ඒක කරලා බෑකප් එකක් දාත්තා ඒ ෆයිල් එකට. මට ඒක රීප්ලේස් කරන්න පුළුවන් නේ මොකක් හරි. ඒ ෆයිල් එක බෑකප් කරගෙන තියාගන්න. මේ ෆයිල් එක ඒ පුළුවන් බෑකප් කරගන්න. නිකන් ඒ ෆයිල් එක උඹ දාගනින් කොපි කරගෙන කොහෙද හරි තියාගන්න. ඊට පස්සේ රිප්ලේස් කරපන් බායයි දාන වෙලාවට. බෝකෝ මේ ෆෝන් එකකට හරි ඩ්‍රයිව් එකකට හරි දාලා තියාගන්න. උඹේ නම් හાર્ඩ් වල තියාගෙන හිටියට වැඩක් නැහැ. මෙහෙ ඉන්නවා. යංගු ගහන්න. එන්නකො. එන්නකො යන්න. එහෙනම් ඉන්නවද? අන්න. අරු වෙනවා, පයින්නවා, මැරෙනවා. හරි සතුටු. ප්ලේට් එකක් නැහැ නේ වැඩිපුර. එකයි තියෙන්නේ නගනින්කෝ. මේ යෝ මේ හත්තු ඇවිල්ලා වද දෙනවා බං. මේ බිල්ලිම ඉන්න. අනේ මුට ගහපන් මු. මේ මුගෙන් තමයි කල්නුත් කෑවා. නෝ බුඹේ නෑ ඕනේ. බලනුන්ට බැලලා බෑ හරියන්නේ නැහැ. පරට කරන්ට් එකක් ගියා. කරන්ට් එක වැදුනාද? නැත්තම් වෙන දෙයක් අම්මෝ හුත්තෝ. මේ මොකද බම් මේ අපි බල්ලෝ වගේ කන්නේ. කන්නේ ඉතින් අපේ අනිත් ටීම්මේට්ලා නෑ වගේ නේ ඉතින්. ඒක තමයි කන්නේ. දෙන්නෙක්ම නෑ. අදිමුද බං ඉතින් මේක? නෑ ඉතින් මේ ගහමු ඉතින් දැන් මේ ගහන්න ගත්තා. අපරාධෙන්න. XP එකක් හරි ලෙවල් අප් වෙන්නේ. ලෙවල් හරි අප් වෙන්නේ. ඉතින් කතා කරා නේද කවුරු හරි? මට එපා වෙන්නේ මෙන්න මේ වෙලාවට තමයි. ගේම් ගහන්න කතා කරලා දෙන්නම විහිං. අර එකෙක් ගියා ඩිනර් දෙන්න. අනිත් එක ලන්ච් දෙන්න ගියාද කොහෙද? සක්කියෝඩේ. සෝරි. shit. සනුර වරෙන් රෑ වෙලා පොඩ්ඩක් මේ අපි අර වීඩියෝ එක ගැන කතා කරන්නත් ඕනේ සනුර. මට මේ බලව මේ අල්ලන්න බෑනේ උත්ත මේ. කැම්පස් බොයිස්ලා. නිදරයි උත්ත. යන්න එපා එවරි. යන්න එපා. තා රෑ වෙලා කිව්වනම් හොඳයි. උඩ. මගේ එම් එක ෆක් කළා. මොකක් හරි වුණා මගේ එම් එකට නම්. මේක අර කැරි පූසාව ගහලා. මාළවම් මේ තුවක්කු නේ. හරි යට ගහ. එන්නවා ගහන්නේ. මාක් කරපන් ගහන දිහා. මෙහෙම ගහන්නේ. මේ රයිට් හවුස් එක උඩින්. PS බර බූස්ට් වනේ.
අන්න ඉස්සරහට උඩින් වෙන්න. ආවරි. දැන් නම් මචං ගේම් එක ස්මූත් ආ බොරු කියන්න ඕනේ නැහැ. ඒ කියන්නේ අර කලින් FPS ගානම යනවා ඩ්‍රොප් වෙන්නේ නැහැ. ඒකට ස්මූත් බා. ඔව් නෑ. නෑ ඒ කියන්නේ ඒ ස්ටේබල් වෙලා තියෙන්නේ මම හිතන්නේ බා. ඒ FPS ගාන. අර කලින් වගේ ඩ්‍රොප් ඔව් වෙන්නේ ඩ්‍රොප් වෙන්නේ නැහැ. ඕකෙන් එන්නේ අර අන්වොන්ටඩ් ඒව මකලා දාන එක මම දන්න තරමේ. මගේ හැබැයි අර ස්ක්‍රට්ටාගේ හැමදාම කුණු නෑ බං මං හැමදාම ක්ලීන් කරනවා මේ කැෂ් මම හැමදාම ක්ලීන් කරනවා උඩ අවරි මගේ උඩ මෙතන ඉන්න එකයි තියන්නේ එකයි ඉන්නේ තුඹගේ හැංගිලා ඉන්නේ මට යන්න යන්නේ ඌ ස්නයිපර් යන්නේ තියන්නේ හරි හරිද BS අනේ මට ටීම් එකක් ඉන්න එතන හරි මට දුවන්න තියාගන්න නෑ නැග්ගපම් බල්ලා ඔය ටවර් එක ඇතුලේ යන බලන්න ඒ ඉන්නවා වීඩියෝ එකේ නෑ මට යන්න තියාගන්න නෑ වෙන ෆුල් ටීම් ඉන්නවා මේක ඔය මගේ ගන්න එක ඉස්සරහ ඔය ඉස්සරහ තියෙන ගන්න නෑ මගේ ලෝඩ් අවුට් තියෙන්නේ මගේ ලෝඩ් අවුට් එක නෙවෙයි නේද වෙන එකකේ හරි ලෝඩ් අවුට් එකක් තියෙනවා මගේ උඩ ඉන්න හරියට උඩ මේ උඩ නෙමෙයි මේ අනේ යකින තුනක් විතර ඉන්නවා disable නේද මාර ජරා කමෙන්ට් එක ඩීක් කරලා වාව් උගෙරෙත් දාලා ප්‍රොමෝට් කර නෑ උඹේ නෙමෙයි අර අරු අර ඔන්ලි ෆෑන්ස් මාකට් කරපු එකාගේ ඌ අප්පකට ඇවිල්ලා ලැබ්බා මට මේ ලෝඩ් අවුට් එක ගන්න වෙනවා සමා වෙන්න but I have to do this I have to do this මේක පන් හරි කවුරු හරි බලනවා වන්දියා ඉතින් බලන්න එපා මං කැතයි මම දිහා බලන්න එපා පොඩ්ඩක් මෙහාට වෙන්න පුළුවන්ද මෙහාට උනානේ මාත් මෙහාට වෙන්න මං දිහා බලන උන්ට ගා ගන්න බෑවා what the fuck අයියෝ මේ ඩවුන් වෙලා අනිත් පැලැස්සට වයින්න එපා පූජෝෂා ඕකේ අද නම් මේ මහා බලු විදියට ගෑවු අඩම උදේ ගැව්වා බං මේ දැන් කන්න එපන් මේ මාර කෑමක් කෑවනේ අපි නෑ අපි දෙන්න එහෙම කෑ ඇයි දන්නව අනිත් උන් දෙන්න නෑ ඉතින් බං නෙම්බිට මොකද උනේ කියලා ඕල්ලක් දාන්න බලපන් ඔය ලොබි එකට ඇදලා දාපන් කරානම් අයියෝ දෙන්නෙක් නෙමෙයි උඹලගෙන් 100ක් ගම්මත් උඹ කනවා බා එහෙමද
ඔයා එන්නකො එහෙනම් ඕසෝන් ගහන්න ඔයත් මැෂින් එකක් හදාගෙන එන්නකෝ. ඔයා ගහලා පෙන්නන්නකෝ. අර ජොෂ් අයියා අපේ. ඔයත් මැෂින් එකක් හදන් ඇවිල්ලා ගහන්නකෝ එහෙනම්. අම්මා බයිනවා වගේ. මට කියලා වුණා නේ උගේ අර ෆ්‍රීස් වුණා කිව්වා මොනවාද වුණා කිව්වා නේද මේ සිද්ධියක් උට වුණා නේද baby නෑනේ බං ඉතින් මෝ අයියා ෆෝන් ආන්සර් ගන්නෙත් නෑනේ අපි දෙන්නට ඇටකන්න අපි දෙන්න කනවා බං ගෙවුත් අපි දෙන්න ගේම් එක පාන ගහන්න බෑ බං මේකේ එහෙම ටීම්මේට්ස් ලා නැතුව එහෙම රැන්ඩම් එක හරි අමාරුවෙන් ගන්න මං ඒක යාර හතරම නැතුව ගහන්න මොකෙක් හරි ඒක කියලා බුල ගෙලුවොත් ඉවරයි අයියෝ තාවේ කවුදායි සරි බලන්න අනේ බයන්න අයියා ගිහිල්ලා දාවද ආව මොකද උනේ බං බ්‍රයි ඌ ඩෙවන්ට මීටින් එකක් නැත්නම් උට බයිනවා වගේ දරුවෝ මීටින් එකක් වගේ කියලා අයෝ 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 මේ ලයිව් එක එඩ් කරලා දාමුද බං වැඩක් නෑ මේ නිකන් තියෙන්නේ බං එකක් තින්නේ නෑ අනේ යාළුවනේ හෙට සෙට් වෙමු එහෙනම් අපි ගියා